एक दिन वो दमने लगे दाखिल नहीं ये मई उन्हें थवत नर्सिंग संबंध अवस्था मई वो कथा करें होंगे दास मे लक्ष्य दास पीरी वो दी मुलिम मम्मे चाने का आरंभ करें मुनवागे हेतु मत इत मई मे नर्सिंग संबंध कथा करें विशेष यूके अने को नर्स के लंका नर्स के कोहमद आर एन के यूके वाले मैं मेवागे संबंध कारण कीपेम मुलिम चाने के आरंभ दिएट मम तोरगन तीन इतर चाने के आरंभ हेतु उने अने वगे देव इति उन्गे तवत् नर्सिंग प्रोसेस धनवत्कानी मम्मी मे वे नर्सिंग प्रोसेस कीपेम कथा कर लीनाट प्रधान विषय यूके कथा कर लीनावे नवसीलते मई डेनमार्क वाल इवगेम जर्मनी वाल कैनडा वाल मेवागे गुड़ा प्रट वाल मम्मीट लंका नर्स क्लिनिक कोहमद मेवीट मेवागे विदेश रटक नर्स क्लिनिक बॉड पत्ती लाइसन बागानी कोहमद को खाया मे प्रोसेस करोहमद मेवागे हेम विस्तर इतने कथा कर लीना ඉතින් ඒ වගේම තමයි දැන් ඔන්න අද ඔය විදිහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයගලන්ට මේ අයර්ලන්තය අයර්ලන්තය කියලා කිව්වම ඔයගොල්ලෝ දන්නවා ඇති මේ UK වලටත් මේකේ පොඩි සම්බන්ධයක් තියෙනවා නමුත් මේ UK වල තියෙන අයර්ලන්තය නෙමෙයි මම කතා කරන්නේ මේ අයර්ලන්තය කියලා වෙනම තියෙන රට නැත්නම් අර යුරෝප රටක් වෙන මේ අයර්ලන්තය ගැන තමයි කතා කරන්න යන්නේ ඉතින් අයර්ලන්තයේ නර්ස් කෙනෙක් වෙන්නේ කොහොමද මේ සම්පූර්ණ විස්තරය අද වීඩියෝ එකේ අපි කතා කරමු इतनी मे संबंध कथा करोट करण देवा कीपेमतीनो इत लंका नर्स क्रेक्ट इन अवश्य सुन सपूर्ण आयतम मेतने मेकट सुन लाभ बोट पात मोन वगे देवाल तीन अब ये देवा कथा करवा वीडियो की किंग मे संबंध मैं संपूर्ण विस्तार कतला कर आर्टिकल कदल तीन मगे एस एल टी यूके डॉट कॉम की मग वेबडव्य भावता करें गिहिलाकिंग हेमदेम कथा करमें बलापुर देवा हरिट मैं पेहदली अवश्य निशा इति मुलिम मम्मी गिहिल इट पास हिमीट कथा कर वाला पेन मैं मम्मी की युवगेम एस एल टी यूके डॉट कॉम की बड़वे मे तीन आर्टिकल पेज गीतमई मे आर्टिकल दिन हमें इतनी ग्रेट आपर्चुनिटी मेरे आर्टिकल दाला तीन बिकम आर एन इन आयरलैंड अप्लाई फॉर नर्सिंग रजिस्ट्रेशन के नर्सिंग रजिस्ट्रेशन अप्लाई करना विधि सह ये करगा विधिगे मेतन जनवाद कर लीन प्रधान विषय में बेलवत्ते हैं मम्मी तेना पड़ी ओवरव्यू का क्लियर तीन एक केवल बान पड़ो मेक कुहमद मे मुनवागे दयादी संबंध दाला तीन अच्छे मम्म इतने क्यूत्ते हरियट पेदी ओवर मम्म संधान कर लीन लोके ओणम रटक इन कट मे अयर्लंत नर्सिंग रजिस्ट्रेशन बागान पुलवांगा रजिस्टर्ड नर्स की बाट पात पुलवांग सदा या सपुरा तिबियत एम किसी सुसुखा की बैतना ई थिंक ये सुसुख मनोवाद कीलतम आर्टिकल के अतट संधान कर लीन ई थिंक ओगोल्लुट बलापुर तीन आशावा तीन तब यूरोपराटक मे दीट सार्थक मगलंट मे अवस्था बागान पुलवांग विशेष दाने यूके अने मेवेनोट मे नर्सिंग रजिस्ट्रेशन बागें इकम निम मैग्रेट पुलवांग अति सार्थकम क्रम वेदेन इकम रट बोट मट हनुनादीन पुलवांग मम देखने मिट्टर इकमनी यूके वर्ट अन्न पुलवांग विना क्रम वेद ई थिंक एक मे अयर्लैंड तेकिल की अने वगेम वेगवा क्रम वेदेन अरे यूके वर्ट सामनम वगेवन क्रम वेदेन दिया इतनी मेक बलापुर कोमद करगा इतनी प्रधान विषय कथा करते हेमंटे मेतन लबन बेनिफिट कथा कर लोने मेन मेदीट अयर्लांत नर्स क्लिनिक बाट पात इतने मेन मे मम पे आर्टिकल के बला पुलवांग मेन मे तीन बेनिफिट होगा लबागन पुलवांग प्रधानमंत्री रिक्रूटमेंट फ्री एक अंटे किसी बेलाकोलांग बंधवागे निम्सा मुदल के बीमा कर दाने यूके वाल वीडियो बेलवाना मम दुन प्रति कार्डा एक बला पुलवांग मे गुडा बेनिफिट तीन यूके वाला ओगलंट किसीम मुद्दा पेवेने ओईटी अगे इंग्लिश एक्सएम करना मुद्दे आपूल बागन पुल वीसा वाले आपना मेवागे गुडक दीवा एंप्लायी वाले नवत लाने निशा लोक मुद्दा विधान है मे आयरलंत प्रोसेस इत सीसा मे रिक्रूटमेंट फ्री की कोलंट मित्र मतक्रा पुल इवे अने कथा करो हेम मित्र दवा स्वीस एनुअल लीव का हम विनवा
ඒවගේම world class education එක කියන්නේ ඔයගලන්ට තව ළමයි ඉන්නවා නම් ළමයි නැත්නම් ඉස්සරහදී ළමයි ඔයගලන්ට හම්බ වෙන්න ඉන්නවා නම් ඒගොල්ලන්ට අධ්‍යාපනයට නැත්නම් ඔයාගේ අධ්‍යාපනයකට ඉස්සරහ දෙයක් කරගන්න උනත් world class education එකක් තියෙනවා අයර්ලන්තය තුල ඒවගේම තමයි බැලුවොත් එහෙම top quality health care system එකක් තියෙනවා ඉතින් ඔයත් කොහොමත් මේ health care system එකටම තමයි ඇතුළත් වෙන්නේ ඒවගේම ඔයාගේ අනිත් අයට උනත් හොඳ සෞඛ්‍ය සේවයක් ලබා ගන්න මේ health care sector එක උපකාරී වෙනවා එවගේම අඩු ක්‍රයිම් රේට් එකක් තියෙනවා මේ අයර්ලන්තය තුළ ඒකත් ගොඩක් වැදගත් වෙනවා අනිත් ප්‍රධානම වැදගත්කමක් තමයි ඔයගොල්ලෝ මේ අයර්ලන්තය තුළට එකතු වුණාට පස්සේ නැත්නම් මේ අයර්ලන්ත වීසා එක ලබා ගත්තට පස්සේ ඔයගලන්ට හම්බ වෙන දෙයක් තමයි මේ යුරෝපා ඕනම රටකට ඔයගලන්ට යන්න අවස්ථාව තියෙනවා ඉතින් මේ ඇක්සස් එක ඔයගලන්ට ලබා ගන්න පුළුවන් එවගේම ගොඩක් දිනට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද මේ අයර්ලන්තයේ PR එකක් ලබා ගන්න පුළුවන්ද කියන කාරණාව. ඔව් ඔයගලන්ට මේකේ බෙනිෆිට් එකක් විදියට අවුරුදු 2ක් 3ක් අතර කාලයක් ඇතුළත ඔයාලා මේ රටේ රැඳී සිටියට පස්සේ අයර්ලන්ත PR එක ලබා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒකත් ලබා ගන්න විදිහ ඔයගලන්ට මම ඉස්සරහ වීඩියෝ එකදී කතා කරන්නම් කොහොමද අයර්ලන්ත PR එකට ඇප්ලයි කරන්නේ මොන වගේ සුසුකන්ද හදා ගන්න ඕනේ. මෙන්න මේව දේවල් ගැන ඔයගලන්ට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා ගැන ඉතින් ඔයාලා ඒ ගැන ඉන්ට්‍රස්ට් නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ කමෙන්ට් එකට අනුව මම ඉක්මනින්ම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඊගව බෙනිෆිට් එක විදියට බැලුවොත් එහෙම මෙතනදී ඔයගලන්ට ඔයාලගේ එක්ස්පීරියන්ස් එකට අනුව තමයි සැලරි එක හැදෙන්නේ. අර අනිත් රටවල වගේ ඔයා මුල ඉඳලා හැදෙන්නේ නැහැ. ඒ කියන්නේ අලුතෙන්ම බේසික් විදියට ඔයා ආපු නිව් කමර් කෙනෙක් විදියට සැලරි එක හැදෙන්නේ නැහැ. ඔයාගේ එක්ස්පීරියන්ස් එක තියෙනවා නම් එක්ස්පීරියන්ස් එක අනුව තමයි හැදෙන්නේ. ඉතින් ඔයා අවුරුද්දෙන් අවුරුද්ද මේ රටේ ජීවත් වෙනකොට ඒ එක්ස්පීරියන්ස් එකට අනුව ඔයාට අවුරුද්දෙන් අවුරුද්දට හෝ ඒ ක්‍රමවේදය ඔයාලගේ හදලා තියෙන ක්‍රමවේදය අනුව ඔයාට මේ සැලරි එක ඉන්ක්‍රීස් කරගන්න පුළුවන්. ඊළඟ ප්‍රධානම දෙයක් තමයි නර්සින් රෙජිස්ට්‍රේෂන් එක ලබා ගන්න නම් ඔයගොල්ලන්ට ලංකාව තුල හෝ නැත්නම් ඔයා මෙන්නකට වෙන රටකදී ලබා ගත්ත සුසුකන් තියෙනවා නම් මේ ඕනම රටකදී ඔයගොල්ලෝ ලබාගෙන තියෙන ක්වොලිෆිකේෂන් එකක් තියෙනෝනේ. ඒකේ ප්‍රධාන වශයෙන්ම ඔයගොල්ලෝ මේ NTS ඩිප්ලෝමා එකක් කරලා තියෙනෝනේ. ඒක අවුරුදු 3ක NTS ඩිප්ලෝමා එකක් වෙන්න ඕනේ. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ලංකාවේ රියාපදිංචි වෙලා ඉන්න නර්ස් කෙනෙක් වෙන්න ඕනේ. ඒ කියන්නේ ලංකාවේ නර්සින් කවුන්සිල් එකේ රෙජිස්ටර් වෙලා ඉන්න ඕනේ ඔයගොල්ලෝ. මෙතනදී මේ වැඩේ කරන්න නම් ඒ වගේම තමයි ඔයගලන්ට මේ දැන් ඩිප්ලෝමා එකකට අමතරව ඔයාලට බැචලර් එකක් තියෙනවා නම් එහෙම නැත්නම් BSc නර්සින් එකක් ලබාගෙන තියෙනවා නම් ඒකත් ගැටලුවක් නැහැ. ඉතින් ඩිප්ලෝමා එකෙන් හෝ ඩිග්‍රී එකෙන් මේ දෙකෙන් එකකට ඔයගලන්ට උත්සාහ කරන්න පුළුවන්. ඊළඟ ප්‍රධානම දෙයක් තමයි ඔයගලගේ එක්ස්පීරියන්ස් එක ලංකාව තුල හෝ වෙනත් රටකදී ලබා ගත්ත එතනදී ඔයගලන්ට අවමය අවුරුද්දක හෝ දෙකක එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ. ඔයාලට මේ හොස්පිටල් එකේ වැඩ කරලා ඒ සමානම රැකියාවක වැඩ කරලා ඒ එක්ස්පීරියන්ස් එක තියෙන්න ඕනේ. ඉතින් ගොඩක් දෙනෙක් සමහර විට අවස්ථා තියෙන පුළුවන් මම කලින් නර්ස් කෙනෙක් විදිහට මීට අවුරුදු 10කට 5කට කලින් වැඩ කරලා තියෙනවා මට රෙජිස්ට්‍රේෂන් එකක් තියෙනවා. නමුත් මම දැන් හොස්පිටල් එකෙන් අයින් වෙලා මම වෙන ජොබ් එකක් කරන්න. ඒතකොට මට ඇප්ලයි කරන්න පුළුවන්ද කියලා. ඉතින් මෙතනදී ඒක ගැන හරියටම දැනුවත් කිරීමක් කරලා නැතත් මට කියන්න පුළුවන් UK වල තියෙන සිස්ටම් එකත් එක්ක බැලුවොත් එහෙම ඔයගලන්ට ඒ අවසාන අවුරුදු වල ලබාගත් එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි ඇප්ලයි කරන්න තියෙන්නේ. ඒක නිසා අතනදී ගැප් එකක් ආපු නිසා සමහර විට අවස්ථාව නොලැබෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේකෙදිත් ඒක ඇති කියලා මම ගොඩක් දුරට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් ඕනනම් මම මේකේ ඔක්කොම ලින්ක්ස් දාලා තියෙනවා. මේගොල්ලන්ගේ හෙල්ත් කවුන්සිල් එකේ නැත්නම් මේගොල්ලන්ගේ හෙල්ත් බෝඩ් එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා බලන්න පුළුවන් සම්පූර්ණ විස්තරය ඒකේ දාලා තියෙනවා. ඊළඟට දැන් ඔන්නම් ගොඩක් අය අකමැති දෙයක් තමයි මේ වෙනකොට ඒක ඔළුවට ඇවිල්ලත් ඇති මොකක්ද මේ භාෂා ප්‍රවීණතාවයක් එහෙම අවශ්‍ය වෙනවද කියලා. ඉතින් මේක ගැන අනිවාර්යයෙන්ම ඔයගලන්ට දැනුවත් කිරීම කරන්න ඕනේ. එතමයි ඔයගොල්ලෝ යම් කිසි රටකට යන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයගලගේ භාෂා ප්‍රවීණතාවය අනිවාර්යයෙන්ම හදාගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක මේ අයර්ලන්ත නර්ස් කෙනෙක් බවට පත් වෙනකොටත් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයා නිකමට හිතන්න ඔයාට මේ විදිහට භාෂාව බැහැ. ඔයා කොහොමද මේ වගේ අයර්ලන්තයේ වගේ ඉංග්‍රීසි කතා කරන රටකට ගිහිල්ලා ජීවත් වෙන්නේ? ඒ වගේම තමයි මේ අයර්ලන්තයේ ඉන්න දැන් මේ ඉන්න සුද්දන්ට කොහොමද ඔයා ට්‍රීට් කරන්නේ? ඔයා සිංහලෙන් කතා කරලා අතනට යන්න මෙතනට යන්න මේ බෙහෙත ගන්න කියලා කියන්නද? ඉතින් මෙන්න මේ වගේ ගැටලු තියෙනවා. ඉතින් ඒක නිසා හරියටම ඔයගොල්ලෝ මේ භාෂාව ඉගෙන ගන්න සිද්ධ වෙනවා. හොඳට මේක කමියුනිකේට් කරන්න පුළුවන් මට්ටමක ඔයා ඉන්න ඕනේ. ඉතින් ඒ සඳහා මෙතනදී මේගොල්ලෝ ක්‍රමවේද දෙකක් හඳුන්වා දීලා තියෙනවා. ඉතින් මේකම තමයි UK වලත් තියෙන්නේ. ඒ තමයි ඔයගලන්ට OET එහෙම නැත්නම් Occupational English Language Test කියන එක ඔයගලන්ට කරන්න පුළුවන්. මේක සම්පූර්ණයෙන්ම health sector එකට සම්බන්ධ exam එකක්. මේ පිළිබඳව මම සවිස්තරාත්මක වීඩියෝ එකක් කරලා තිනවා. මේ දකුණු පැත්තේ උඩින් වැටෙන කාඩ් එක බලන්න ඔයගලන්ට ඒක ගැන දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලන්ට මේ exam එකට අකමැති කෙනෙක් ඉන්නවා නම් ඔයගලන්ට තවත් option එකක් ඉදිරියට ඒගොල්ලෝ දීලා තින්නේ. ඔයගොල්ලෝ හැමෝම දන්න IELTS කියන exam එක. ඉතින් මේක ඔයගලන්ට කරන්න පුළුවන්. ඒ exam එක කරලා මේ අපි ලකුණු ගැන ඉස්සරහට මම කියන්නම් මේ අවශ්‍ය ලකුණු මට්ටම ඔයගොල්ලෝ හදා ගන්න සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට හදා ගන්න ලකුණු එක තමයි ඔයගලන්ට මේ අයර්ලන්ත process එක ආරම්භ කරන්න තියෙන්නේ.
විශේෂම දෙයක් තමයි මෙතනදී IELTS කරනවා නම් ඕගොල්ලෝ එතනදී ජෙනරල් කියලා කොටසක් තියෙනවා ඇකඩමික් කියලා කොටසක් තියෙනවා ඉතින් මෙතනදී ඒ වගේම UKVI කියලා කොටසක් තියෙනවා ඕගොල්ලෝ දන්නවා ඇති මේවා නෙමෙයි ඕගොල්ලෝ කරන්න ඕනේ IELTS ඇකඩමික් කියලා තියෙනවා ඔය ඉගෙන ගන්න යනකොට එහෙම ගොඩක් වෙලාට කරන්නේ ඇකඩමික් කොටස ඉතින් මේ nursing registration එක ගන්නත් ඇකඩමික් කියන කොටස තමයි කරන්න තියෙන්නේ ඒක UK වලත් ඒ විදිහටම තමයි ඇකඩමික් කියන එක ගන්න තියෙන්නේ සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට රැකියාවකට යනකොට ජෙනරල් හරි එහෙම නැත්නම් UKVI වගේ එකක් තමයි UK වලදී කරන්න තියෙන්නේ නමුත් ගොඩක් වෙලාවට අයර්ලන්තය සහ UK වල මේ රැකියාවට යනකොට ඔයගලන්ට ඇකඩමික් කරන්න තියෙන්නේ ඉතින් මේක අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ මතක තියාගන්න පටලව ගන්න එපා ඔයගොල්ලෝ එක්සෑම් එකක් කරද්දී හරියටම අවශ්‍ය දේ බලලා කරන්න සූදානම් කරගන්න ඉතින් මෙතනදී OIT වගේ එක්සෑම් එකක් කරනවා නම් මෙතනදී ඔයගලන්ට ලකුණු ලබා දෙන්නේ මේ ඉංග්‍රීසි ලෙටර් සිස්ටම් එකක් තියෙන්නේ ඉතින් එතනදී ඔයගලන්ට මේ සඳහා අවශ්‍ය වෙනවා B3ක් සහ C+ එකක් විදියට ඉතින් මෙතනදී බැලුවොත් එහෙම ඔයගොල්ලෝ UK process එකත් හොයලා බලපු කෙනෙක් නම් එතනදිත් තියෙන්නේ B3ක් සහ C+ එකක් විදියට නමුත් ඊට වඩා වෙනස් ක්‍රමවේදයක් තියෙනවා මෙතනදී තව ඔයගලන්ට අයර්ලන්තය තුලදී පොඩි වාසියක් ඇත්තටම ඒක මොකද UK වල බැලුවොත් එහෙම මේ B3 ඔයගලන්ට අනිවාර්යයෙන්ම හඳුන්වලා තියෙනවා මෙන්න මේ විෂයන් තුනට B3ක් ඕනේ C+ එක ඕනේ මෙන්න මේ කොටසට කියලා. ඉතින් උදාහරණයකට රයිටින් වලට C+ එකක් සහ අනිත් විෂයන් තුනට ඔයගොල්ලෝ B විදියට තමයි ලබා ගන්න ඕනේ UK වලට ඇප්ලයි කරනවා නම්. නමුත් අයර්ලන්තයේදී මේක ටිකක් වෙනස් රිසල්ට් එක අර වගේ වුණාට ඔයගොල්ලන්ට මේ B3 කැමති විෂයකට ලබා ගන්න පුළුවන්. ඒක කොයි විෂයටද ගත්තේ කියලා ගැටලුවක් නැහැ. ඒ කියන්නේ listening, reading, writing, speaking කියන මේ හතරෙන් මොනව හරි තුනකට ඔයගොල්ලෝ B ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඒ ඉතුරු වෙන විෂයට ඔයගොල්ලන්ට C+ එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් C+ ගත්තේ කෝකටද කියලා අදාළ වෙන්නේ නැහැ. එතකොට කොහොම හරි ඔයගොල්ලෝ B3ක් සහ C+ එකක් විදියට ලබාගෙන තියෙන්න ඕනේ OIT කරන අය. ඒ වගේම තමයි IELTS exam එක කරනවා නම් එතනදී ඔයගලන්ට ලබා ගන්න තියෙන්නේ අර වගේම තමයි UK process එකෙත් තියෙන විදියටම තමයි. ඒ කියන්නේ ඔයගලන්ට 7 3ක් සහ ඒ වගේම 6.5 එකක් විදියට තමයි ලබා ගන්න තියෙන්නේ. ඉතින් මෙතනදීත් අර OIT වගේම ඒ 7 3 ලබා ගන්න විෂය කෝකද කියලා අදාළ නැහැ. ඔයගලන්ට මේ විෂයන් හතරෙන් නැත්නම් මේ මොඩියුල් හතරෙන් ඔයගලන්ට ලබා ගන්න පුළුවන් කෝකකින් හරි 3කට 7 ඒ වගේම ඉතුරු වෙන එකට 6.5 විදියට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි මේ ඉංග්‍රීසි භාෂා ප්‍රවීණතාවයට අවශ්‍ය ලකුණු මට්ටම ඔයගොල්ලෝ මේ ලකුණු ටික ඔයගොල්ලෝ achieve කරන්න ඕනේ. ඒ වගේම ප්‍රධාන වශයෙන්ම තවත් කාරණාවක් තියෙනවා අයර්ලන්තයේ ක්ලබින් සිස්ටම් එකක් නැහැ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට අයර්ලන්තය තුලදී එක එක්සෑම් එකක් කරලා ඒකේ යම් කිසි එකකට ලකුණු අඩු නම් ඊගාව එක්සෑම් එක කරලා ඒ එක්සෑම් දෙකේම ලකුණු එකතු කරලා පෙන්නන සිස්ටම් එකක් නැහැ. ඒක UK වලදී තියෙනවා. නමුත් අයර්ලන්තයේ ඒක නැහැ. ඒක නිසා ඔයගොල්ලෝ ලබා ගන්න ලකුණු එක එක්සෑම් එකකදී තියෙන ලකුණු මට්ටමින් තමයි ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාගේ හරියටම ලකුණු හැදිච්ච එක්සෑම් එක ඒක භාවිත කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඊළඟට මම ආපහු මේ ආටිකල් එක පැත්තට ආවොත් එම ඔයගලන්ට බලා ගන්න පුළුවන් රෙජිස්ට්‍රේෂන් කියලා මම මෙතන කොටසක් දීලා තියෙනවා. ඒ වගේම මම මේ කලින් කතා කරපු ඔක්කොම දේවල් මේකේ තියෙනවා ඔයගලන්ට බලන්න පුළුවන්. මේ රෙජිස්ට්‍රේෂන් කියන කොටසට ආවොත් එම ඔයගලන්ට රෙජිස්ට්‍රේෂන් එක ලබා ගන්න තියෙන්නේ NMBI කියන එකෙන්. ඉතින් මේ NMBI කියලා කියන්නේ අර ලංකාවේ nursing council එක වගේ එහෙම නැත්නම් UK වල NMC එක වගේ අයර්ලන්තයේ NMBI nursing and midwifery board of Ireland කියන එක තමයි මෙතනදී මේ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේක හරහා ඔයගලන්ට ලබා ගන්න සිද්ධ වෙනවා ඔයගලන්ගේ registration එක. මේකට යම් කිසි process එකක් දැන් ඔයගොල්ලෝ පටන් ගන්න තියෙනවා. ඒ දේවලුත් ඔයගලන්ට මම මෙතනදී පැහැදිලි කරන්නම්. ආපහු ආටිකල් එක පැත්තට ආවොත් ඔයගලන්ට ප්‍රධාන වශයෙන්ම මෙතනදී ඔයාලට account එකක් create කරගන්න සිද්ධ වෙනවා මේ විදිහට ඔයගොල්ලෝ process එක ආරම්භ කරනවා නම්. ඉතින් ඒ සඳහා NMBI account එකක් ඔයගොල්ලෝ හදන්න ඕනේ. ඒකට website එකට යන්න ඕනේ. මම link එක මෙතන දීලා තියෙනවා ඔයගලන්ට මේක හරහා හදන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට ඔයගලන්ට එන්න ඕන link එකට ආවට පස්සේ දකින්න තියෙන දේ. මේකේ තියෙනවා ඔයගලන්ට බලන්න options කීපයක් දීලා තියෙනවා. මෙතනදී create an account කියන කැටතේ ගිහිල්ලා ඔයගලන්ට තමන්ගේ account එක create කරගන්න පුළුවන් මේ registration එක සඳහා. ඒ වගේම මේ තියෙන්නේ NMBI official website එකේ main page එක. ඔයගලන්ට මේකේ link එකත් එතනම දීලා තියෙනවා. ඔයගලන්ට බලන්න පුළුවන්. හැමතැනකම NMBI කියලා සඳහන් කරලා තියෙන තැන්වල ඔයගොල්ලෝ click කරොත් එම් නිල් පාට වෙලා තියෙන තැන මේකට එන්න පුළුවන්. මේ link එක මම දාලා තියෙනවා. ඉතින් මේකෙදි සම්පූර්ණ විස්තරයක් තියෙනවා. ඔයගලන්ට මේවා කියවලා බලන්න පුළුවන්. මම මේ කියලා තියෙන දේවල් වලට අමතරව ගොඩක් දේවල් මේකෙන් හොයා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී බැලුවොත් එහෙම ඒවට අවශ්‍ය කරන එක එක තව ડોකියුමන්ට් මම දීලා තියෙනවා. විශේෂයෙන්ම account එකක් හදන අයට ඒකට අවශ්‍ය කරන ડોකියුමන්ට් මොනවද කියලා මෙතන මේ PDF ෆයිල් දීලා තියෙනවා. ඔයගලන්ට බලන්න පුළුවන්. ඒවර website එකෙත් තියෙනවා. ඔයගලන්ට අරගෙන බලන්න පුළුවන්. ඉතින් මෙතනදී මම පොඩි ඡායාරූපයක් දාලා තියෙනවා. මේකත් බැලුවොත් එහෙම ඔයගලන්ට step 5ක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ ස්ටෙප් පහ තමයි ඔයගොල්ලෝ කම්ප්ලීට් කරන්න ඕනේ. ඉතින් ඊළඟට බැලුවොත් එහෙම ඔතනදී ඔයගලන්ට ගෙවන්න තියෙනවා මුදලක්. ඉතින් කොච්චර මුදලක් ගෙවන්න තියෙනවද? මේක කොහොමද කරන්නේ? මේකට ඔයගොල්ලෝ බැලුවොත් එහෙම ඔයගලන්ට රෙජිස්ට්‍රේෂන් එක සඳහා යුරෝ 350ක වගේ මුදලක් ගෙවන්න තියෙනවා ඇප්ලිකේෂන් ෆී එක.
ඉතින් මෙතනදී ඒ මුදල ඔයගොල්ලෝ ගෙවන්න ඕනේ. දැන් ඉතින් කමෙන්ට් එකක දාන්න එපා ලංකාවේ මුදලින් යුරෝ 350ක් කියන්නේ කීයද කියලා. යන්න Google එකට ගිහිල්ලා ගහන්න යුරෝ 2LKR කියලා ගහලා ඔයගොල්ලෝ යුරෝ වගේ දැම්මට පස්සේ LKR කීයද කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම මම වෙබ්සයිට් එකේ මගේ දාලා තියෙනවා තව link එකක් එතනම. ඒ link එකට ගිහිල්ලා බලන්න තව මේ සම්බන්ධව අනිත් ඔක්කොම payments මොන වගේද තියෙන්නේ කියලා ඔයගොල්ලන්ට ඒ link එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම අර කිව්ව link එක ඔයගොල්ලන්ට මේක භාවිතා කරන්න පුළුවන්. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ මේ සම්බන්ධව තියෙන අනිත් forms වර්ග ගැන. මෙතනදී ඔයගොල්ලෝ payment එක කරාට පස්සේ ඔයගොල්ලන්ට form 3ක් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී බලන්න ඔයගොල්ලන්ට අවශ්‍ය කරන forms 3යි මම link මෙතන දාලා තිනවා ඒකත් බලන්න පුළුවන්. එහෙම නැත්නම් official link එකට ගියත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. කොහොම හරි ඔයගොල්ලන්ට මේ ලබා දෙන form 3 තැන් 3කට තමයි ඉදිරිපත් කරන්න තියෙන්නේ. එතනදී එක form එකක් ඔයාගේ institution එකට ඉදිරිපත් කරන්න ඕනේ. අනිත් එක ඔයගොල්ලන්ගේ employer එකට ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම තමයි තව එකක් ඔයගොල්ලන්ට තියෙනවා ඒ form එක ඔයාගේ nursing council එකට ලබා දෙන්න ඕනේ. ඉතින් ලංකාවේ nursing council එක හරහා තමයි ඒක කරගන්න තියෙන්නේ. ඉතින් මේ forms 3 fill කරලා මේ අවශ්‍ය දේවල් ඔයගොල්ලෝ කරගෙන නැවත මේක NMBI එකට ඔයගොල්ලෝ යවන්න ඕනේ. ඉතින් මේ විදිහට යවුවට පස්සේ තමයි මේගොල්ලෝ NMBI එක හරහා ඒවා නැවත මේ ආයතන සම්බන්ධ කරගෙන මේක verify කරගන්න ඔයා මේ දීලා තියෙන details නිවැරදිද කියලා. ඉතින් මේ නිවැරදි තොරතුරු නම් තමයි ඔයගලන්ට ඊළඟ process එකට යන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට ඒකට පොඩි කාලයක් ගත වෙනවා. ගොඩක් දුරට මේක සති 4ක් 5ක් වගේ කාලයක් වෙන්න පුළුවන්. කොහොම හරි මේ කාලය ගත වෙලා ඔයගලන්ට ඔයාලගේ හැමදේම හරියට තියෙනවා නම් NMBI එක හරහා ඔයගලන්ට මේ decisions letter එකක් ලබා දෙනවා. ඉතින් මේ decision letter එකේ තමයි ලබා දීලා තියෙන්නේ ඔයා මොන වගේද ඔයා තැන ඉන්නවා කොතනද ඉන්නේ කියන එක. ඒ කියන්නේ ඔයා සුදුසුකම් ලබනවද නැද්ද ඔයාට මොකද්ද වෙන්නේ කියන එක සම්බන්ධව මේ ලෙටර් එකේ තමා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ওই විදිහට ඔයාගේ ඩිසිෂන් ලෙටර් එකේ ඔයා සුදුසුකම් ලබලා තියනවා නම් ඔයා ඊළඟට සූදානම් වෙන්න ඕනේ එම්ප්ලොයර් කෙනෙක් හොයාගන්න. එම්ප්ලොයර් කෙනෙක් කියලා කියන්නේ අයර්ලන්තයේ හොස්පිටල් එකක් ඔයා තෝරගන්න ඕනේ ඔයාට රැකියාව කරන්න. මේ සඳහා ඔයාලට අන්තර්ජාලය භාවිත කරලා වෙබ්සයිට් හරහා ඔයාලට මේ එම්ප්ලොයර් හොයන්න අවස්ථාව තියෙනවා. එහෙම නැත්නම් ලංකාවේදී මම තාම හොයලා බලලා නැහැ මේ සම්බන්ධව ඒජන්සි තියනවාද කියලා. ඉතින් කොහොම හරි ඒජන්සි එකක් භාවිතා කරලා ඔයගලන්ට මේකට එකතු වෙන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමවේද දෙකම ඔයගලන්ට භාවිතා කරන්න පුළුවන්. ඉතින් තනියම ඇප්ලයි කරන කෙනෙකුට ඔන්ලයින් සර්ච් කරලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි කවුරු හරි අයර්ලන්තයේ ඉන්න කෙනෙක් හිතවත් එක්ක ඉන්නවා නම් ඒ හරහා එයා රෝහලක වැඩ කරන කෙනෙක් ඉන්නවා නම් එයාට පුළුවන් ඒ එම්ප්ලොයර් කෙනෙක් හරහා ඔයාව සම්බන්ධ කරලා දෙන්න. තමන්ගේ රෝහලට වුණත් ඔයාලට වේකන්සි එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද රෝහල් වලට අතිශය වමනා කරලා තියෙනවා මේ නර්සස්ලා. ඒක නිසා මේ ඕවර්සීස් නර්සස්ලාට ලොකු අවස්ථාවක් තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම ගත්තාම ඔයගලන්ට මෙතනදී ආටිකල් එකේ පේනවා ඔයගලන්ට බලන්න පුළුවන්. මෙතනදී අයර්ලන්තයේ තියෙනවා හෙල්ත් කෙයාර් සිස්ටම් එකේ කොටස් 3ක්. එතනදී එක කොටසක් තමයි HSE එහෙම නැත්නම් Health Service Execute කියන එක. ඒ වගේම ප්‍රයිවට් හොස්පිටල් තියෙනවා සහ නර්සින් හෝම්ස් තියෙනවා. මේ තුනෙන් කැමති එකකට ඔයගලන්ට ජොයින් වෙන්න පුළුවන්. අර HSE කියලා කියන්නේ UK වල NHS එක වගේ. මේකෙදිත් මේ ගවර්න්මන්ට් හොස්පිටල් වලට තමයි මේ HSE කියලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේ ඕනම සෙක්ටර් එකකට ඔයගලන්ට ජොයින් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේ විදිහට එම්ප්ලොයර් කෙනෙක් හරහා මේ අවශ්‍ය දේවල් කරගෙන ඔයගොල්ලෝ ඔෆර් එකක් ලබා ගත්තට පස්සේ එතනදී ඔයගොල්ලෝ ඔෆර් එකෙන් පස්සේ ඔයාලට ලබා දෙනවා ATWS එකක්. ඒ කියන්නේ Atypical Working Scheme කියලා තමයි මේක හඳුන්වන්නේ. මේක හරියට බැලුවොත් එහෙම UK වල COS එහෙම නැත්නම් Cost Certificate එක කියලා Certificate of Sponsorship එක කියලා කියන්නේ. ඉතින් මෙන්න මේකම තමයි මේ අර අයර්ලන්තයේ තුලින්ත් ඔයගලන්ට ලබා ගන්න තියෙන්නේ. ඒක ලබා ගත්ත ඇයට තමයි ඒ හරහා ඉස්සරහා වීසා ප්‍රොසෙස් එක ආරම්භ කරන්න තියෙන්නේ. ඔයාලට මේ සාතිකය ලැබුණාට පස්සේ ඔයාලට පුළුවන් අයර්ලන්තයේ මේ වීසා ප්‍රොසෙස් එක ආරම්භ කරන්න. ඊළඟට මම මෙතනදී දාලා තිනවා after arriving in Ireland කියලා. මේකෙදී ඔයගලන්ට පේනවා මෙතනදී ලංකාවේ ඉඳලා දැන් ඔයගොල්ලෝ මේ හැමදේම කරගෙන අයර්ලන්තයට ගියාට පස්සේ ඔයාලට කරන්න තියෙන තව කොටසක් තියෙනවා. ඒක ගැන තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. මෙතනදී මම සඳහන් කරලා තියෙනවා ඔයගලන්ට පේනවා if you are applying from a country like Sri Lanka you have to do an aptitude test or an adaptation program කියලා. ඒ කියන්නේ මෙතනදී මේ ප්‍රෝග්‍රෑම් දෙකක් තියෙනවා. මෙතනදී ටෙස්ට් එකක් සහ ප්‍රෝග්‍රෑම් එකක් විදිහට මේ දෙකෙන් එකක් ඔයගලන්ට මේ අයර්ලන්තයේ ගියාට පස්සේ කරන්න සිද්ධ වෙනවා. මේක හරියට බැලුවොත් එහෙම ඔයගලන්ට UK වලදිත් මේ වගේම සිස්ටම් එකක් තියෙනවා. හොඳට බැලුවොත් එහෙම ප්‍රොසෙස් එක UK ගියාට පස්සේ ඔයගලන්ට කරන්න තියෙනවා. ලංකාවේදී ප්‍රොසෙස් එකෙන් පස්සේ එක කොටසක් ඒ විදිහම තමයි මේකෙත් තියෙන්නේ. ඉතින් මේකෙදී ක්‍රම දෙකකට තමයි මේක තියෙන්නේ. UK වල තියෙන එක කොටසයි මේ අපි කතා කරනා වගේම ඒකෙදී මේ ඇප්ටිටියුඩ් ටෙස්ට් කියන එක තමයි UK වල ඔයගලන්ට කරන්න තියෙන්නේ. ඒක වෙන නමකින් ක්‍රියාත්මක වෙන්නේ මේ විදිහට නෙමෙයි. ඉතින් ඒ විදිහට ඔයගලන්ට මේ අයර්ලන්තයේ ඒ විදිහට ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. ඉතින් අපි බලමු මේ දේවල් මොනවද කියලා. මෙතනදී ඔයාලට තීරණය කරන්න බෑ ඔයා මොන එක්සෑම් එකද නැත්නම් මොන ටෙස්ට් එකද කරන්නේ මේ සම්බන්ධයෙන් කියලා. ඒක ඔයාගේ එම්ප්ලොයර් නැත්නම් හොස්පිටල් එක තමයි ඩිසයිඩ් කරන්නේ. ඉතින් ඇප්ටිටියුඩ් ටෙස්ට් එක ගත්තොත් එහෙම ඒකෙදී ඔයගලන්ට MCQ මේ පොඩි ටෙස්ට් එකක් තියෙනවා. එතනදී 150ක වගේ පාසින් රේට් එකක් ඔයගලන්ට
ලබා ගන්න සිද්ධ වෙනවා ඒක අනුව තමයි ඔයාගේ සක්සස් එක තියෙන්නේ ඊළඟ කොටස තමයි OSCE කියන එක ඉතින් OSCE exam එක ඔයගලන්ට කරන්න පුළුවන් ඒකට ඔයගලන්ට ස්ටේෂන් 14ක් මෙතනදී කරන්න තියෙනවා ඒ විදිහට කරලා ඔයගලන්ට ඒක සමත් වෙන්න සිද්ධ වෙනවා ඉතින් මේ OSCE කියලා කියන්නේ ක්ලිනිකල් එන්වයරන්මන්ට් එකක් එක්ක ඔයගලන්ට වැඩ කරලා ඒ අවශ්‍ය ලකුණු ටික ලබා ගන්න තමයි තියෙන්නේ patient කෙනෙක් එක්ක ඔයගලන්ට ඒ රෝල් එකක් කරන්න තියෙන්නේ ඉතින් හරියට බැලුවොත් එම UK වලත් මේ සිස්ටම් එක තියෙනවා UK වල CBT කියලා ඔයගොල්ලෝ MCQ ප්‍රශ්න ටිකක් කරනවා ඒක ලංකාවේදී කරන්න තියෙන එක මෙතනදී නම් ඒක අයර්ලන්ඩ් ගිහිල්ලා කරන්න තියෙන්නේ ඒ වගේම තමයි UK ගියාට පස්සේ ඔයගලන්ට OSCE exam එක කරලා පාස් වෙන්න සිද්ධ වෙනවා මේකම තමයි මේ අයර්ලන්තයේ තියෙන්නේ ඒතර ඔයාලා බලනවා ඇති ඇයි මේ වගේ දෙයක් කරන්න කියලා ඒකේ ප්‍රධානම හේතුව තමයි ලංකාවේදී තියෙන සිස්ටම් එකට ඔයගොල්ලෝ දැන් හැඩ ගැහිලා ඉන්නේ ඒ ක්‍රමවේදයේ තමයි ඔයගලන්ගේ ඇඟේ මේ විදිහට ක්‍රියාත්මක වෙන්නේ කවුරු හරි patient කෙනෙක් එක්ක වැඩ කරන්න පටන් ගත්තොත් එහෙම නමුත් දැන් අයර්ලන්තයේ තුල යම්කිසි වෙනස් ක්‍රමවේදයක් තමයි තියෙන්නේ ඔයගලන්ගේ machines වෙනස් ඒ වගේ ක්‍රමවේදය වෙනස් ඒගොල්ලෝ patient ලට treat කරන විදිහ වෙනස් ඉතින් මෙන්න මේ දේට ඔයාව හුරු කරන්න තමයි මේ අයර්ලන්තයට හෝ UK වලට ආවට පස්සේ මෙන්න මේ වගේ test එකක් තියලා ඔයාව ඒකට අවශ්‍ය මට්ටමට හදාගන්නේ ඉතින් ඊළඟ ක්‍රමවේදය තමයි මේ aptitude test එක නෙමෙයි නම් ඔයගලන්ට තියෙන adaptation program එකක්. ඉතින් මේ adaptation program එකට ඔයාව තෝරගත්තොත් එහෙම ඒක හරහා ඔයාව මේ විදිහට හදාගන්න ඒගොල්ලෝ කරන්නේ. ඔයාව මේ විදිහට කවුරු හරි කෙනෙක් එක්ක appoint කරලා ඉවරලා ඒ කෙනා ඔයාව guide කරනවා. ඔයා මොන වගේද කරන්න ඕනේ, මෙන්න මේ විදිහට ඒ කරන්න ඕනේ, මෙන්න මේ විදිහට පොඩි process එකක් එයා ඔයාව guide කරගෙන ඔයාලට පොඩි training එකක් ලබා දෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් සති 6ක කාලයක් තියෙනවා. ඒ සති 6 ඇතුළත ඔයාව අවශ්‍ය කෙනා බවට එයා සූදානම් කරනවා. මේ සති 6 ඇතුළත ඔයගලන්ට පොඩි පොඩි මේ assignment තියෙනවා. ඉතින් ඒවා exam එකක් නෙමෙයි පොඩි assignment විදිහට යන්නේ. ඉතින් මේ සති 6 අවසානයේ මේ assign කරලා ඉන්න කෙනා බලනවා ඔයා මේකට සුදුසු විදිහ නැද්ද කියලා එයා තමයි decide කරලා මේකේ ඔයාගේ සහතිකය නැත්නම් ඔයාව මේකට සුදුසුකම් ලාභියෙක් බවට එයා පත් කරන්නේ. යම් කිසි අඩුපාඩුවක් ඔයාගේ තියෙනවා නම් එයා තීරණය කරනවා ඔයාට මේ සුසුකම මදි කියලා තව ටිකක් මේක එක්ස්ටෙන්ඩ් කරලා ඔයාට ඒ අවශ්‍ය සුසුකම් ටික ලබා දෙනවා. ඉතින් මෙන්න මේ ආකාර දෙකෙන් තමයි ඔයාට මේ අයර්ලන්තයේ නර්සින් රෙජිස්ට්‍රේෂන් එක අවසාන කොටස කරන්න තියෙන්නේ. මේක පාස් වුණාට පස්සේ තමයි ඔයා රෙජිස්ටර්ඩ් නර්ස් එහෙම නැත්නම් RN කෙනෙක් බවට අයර්ලන්තයේ පත් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අයර්ලන්තයේ තුල ලංකාවේ නර්ස් කෙනෙක් කොහොමද RN කෙනෙක් බවට පත් වෙන්නේ කියලා පැහැදිලි කරන්න තියෙන්නේ. ඉතින් සම්පූර්ණ විස්තරයක් ඔයගලන්ට ලබා දුන්නා මම හිතනවා ඔයගලන්ට මේක පැහැදිලි ඇති කියලා. ඉතින් ලංකාවෙන් මේ විදිහට RN කෙනෙක් බවට පත් වෙලා වෙන රටකට යන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයගලන්ට අද අයර්ලන්තය ගැන කතා කරපු දේවල් ගොඩක් වැදගත් වෙයි. ඉතින් තව ප්‍රහස් තියෙනවා. දැන් මේ විදිහට UK වල වගේම දැන් අපි අයර්ලන්තය කතා කරා තවත් රටවල් එක්කම USA තියෙනවා. ඒ වගේම තවත් මේ වගේ ගොඩක් රටවල් තියෙනවා. ඉතින් ඒවත් මේ වගේ එක එක ප්‍රොසෙස් තියෙනවා. විශේෂයෙන්ම ගොඩක් අය මගෙන් ඉල්ලන දේ තමයි USA වල ප්‍රොසෙස් එක අරන් එන්න කියලා. ඉතින් එතනදී පොඩ්ඩක් සංකීර්ණ ප්‍රොසෙස් එකක් තියෙන්නේ මටත් ඒක ටිකක් කොම්ප්ලිකේටඩ් වෙලා තියෙන්නේ හොයන්න ගියාට පස්සේ හැමදේම නිකන් අච්චාරුවක් වගේ ප්‍රොසෙස් එකක් තියෙනවා ඉතින් ඒක නිසා පොඩ්ඩක් ඒක හරියටම හොයන්න ඕනේ හැමදේම හරියට පැහැදිලි කරගෙන තමයි ඔයාලට අරන් එන්න වෙන්නේ නැත්නම් ඔයාලත් අමාරු වෙනවා ඒක ප්‍රොසෙස් එක ආරම්භ කරාට පස්සේ ඒක නිසා ඒක පොඩ්ඩක් හරියටම හොයාගන්නකම් පොඩි කාලයක් ලබා දෙන්න මම පොඩ්ඩක් උත්සාහ කරන්නම් ඒකට ඉතින් එහෙනම් ඔන්න ඔය කාරණා එක්ක අද දවසට මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරන්න තමයි සූදානම් වෙන්නේ SL2K එකතු වෙලා මේ විදිහට අවසාන වෙනකම් වීඩියෝ එක බලලා ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, තව කෙනෙකුට බලන්න share කරන්න අමතක කරන්න එපා. ඉතින් විශේෂයෙන්ම ආරාධනා කරනවා channel එක ලක්ෂයේ කඩේමට දැන් ඔන්න මෙන්න තියෙන්නේ. ඉතින් තවමත් subscribe කරපු නැති වීඩියෝ බලන කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා බොහොම ආදරෙන් අපේ channel එකට subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට අපිට ඉක්මනින්ම ඒ කඩේමට යන්න පුළුවන්. ඉතින් ඒක තමයි YouTuber කෙනෙක් විදිහට මගේ තියෙන එක කඩේමක් වෙනවා ලක්ෂයේ සීමාවට යන එක. ඉතින් ඒක ඔයගොල්ලන්ගේ සහයෝගයෙන් තමයි යන්න තියෙන්නේ. ඒකටත් ඔයගොල්ලන්ගේ support එක බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක අවසන් කරන්න තමයි සූදානම් වෙන්නේ. SL2K එකතුලට වලට බොහොම ස්තුතියි කියන ගමන් අදට වීඩියෝ එක අවසන් කරනවා. තවත් අලුත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.